iPhone clip එක ගන්නවා SL biosec වෙතින් කියන තවත් අලුත් මලුත් වීඩියෝ එකකට. ඉතින් ස්මාර්ට් විදිහට ඉගෙන ගන්න කැමති A-level biology කරන කෙනෙක් නම් අනිවාර්යෙන්ම ඔයාට වැදගත් වෙන වීඩියෝස් ගණනාවක්ම මේ channel එකේ මේ වෙන විට පළ කරලා තියෙනවා. ඉතින් ඒවත් තාමත් බැලුවේ නැත්නම් දැම්ම ගිහිල්ලා මේ වීඩියෝස් ටික බලලා මේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. අපි යමු අද වීඩියෝ එකට. ඉතින් මේ කශිකා සහ පක්ෂම ගැන කතා කරද්දී මේ කශිකා සහ පක්ෂම වලට පවතින්නේ පොදු ව්‍යුහයක්. ඒ කියන්නේ මේ කශිකා සහ පක්ෂම නිර්මාණය වෙලා තියෙන්නේ 9.2 ව්‍යුහය සහිත ශුද්ධ නාලිකා වලින්. මොකද්ද මේ 9.2 ව්‍යුහය සහිත ශුද්ධ නාලිකා කියලා කියන්නේ? මේක මම මෙහෙම පැහැදිලි කරන්න. ශුද්ධ නාලිකා දිත්ව 9ක් වලයක් ආකාරයේ සැකසීලා එහි මැදේ ශුද්ධ නාලිකා දෙකක් පිටින ව්‍යුහ වලට තමයි 9.2 ව්‍යුහය සහිත ශුද්ධ නාලිකා කියලා කියන්නේ. ඒ වගේම මේ කශිකා සහ පක්ෂම කියන දෙකම ප්ලාස්ම පටලයෙන් වට වෙලා පවතින අතර පාදස්ත දේහය මගින් සෛලයට සම්බන්ධ වෙනවා. තවත් විශේෂ කාරණාවක් තමයි පාදස්ත දේහයේ පවතින ශුද්ධ නාලිකා ව්‍යුහය 9.2 ව්‍යුහය නම් නෙමෙයි. පාදස්ත දේහයේ පවතින ශුද්ධ නාලිකා ව්‍යුහය 9.0 ව්‍යුහයයි. මොකද්ද මේ 9.2 ව්‍යුහය සහ 9.0 ව්‍යුහයේ පවතින වෙනස්කම? ඒ වෙනස්කම තමයි 9.2 ව්‍යුහයේදී ශුද්ධ නාලිකා දෙකක් මැදේ පවතිනවා. හැබැයි 9.0 ව්‍යුහයේදී ශුද්ධ නාලිකා දෙකක් ඒ ආකාරයට මැදේ පවතින්නේ නැහැ. ඉතින් ඊළඟට අපි අවධානය යොමු කරමු මේ කශිකා සහ පක්ෂම වල පවතින එකිනෙකට වෙනස් ලක්ෂණ කිහිපයක් පිළිබඳව. මේ කශිකා සහ පක්ෂම ගැන කතා කරද්දී කශිකා කියලා කියන්නේ දිගු දිගට ව්‍යුහයක්. හැබැයි පක්ෂම කියලා කියන්නේ කෙටි සෛලී නෙරුම් වලට. සහ ඒ පක්ෂම පේලී ආකාරයට තමයි සෛල වල පවතින්නේ. තවත් වැදගත් කාරණාවක් තමයි සාමාන්‍යයෙන් කශිකා එකක් හෝ කිහිපයක් තමයි සෛලයකට තියෙන්නේ. හැබැයි පක්ෂම බොහෝ ප්‍රමාණයක් සෛලයට තියෙන්න පුළුවන්. ඉතින් අපිට ඊළඟට කතා කරන්න තියෙන්නේ මේ කශිකා සහ පක්ෂම වල කෘත්‍යයන් පිළිබඳව. පළවෙනිම කෘත්‍ය තමයි සංචරණ උපාංගයක් ලෙස ක්‍රියා කිරීම. උදාහරණයක් ලෙස එව්ග්ලිනා, පැරමීසියම් වගේ ඒක සෛලිකයන් තම සංචරණ කටයුතු සිදු කරගන්නේ මෙන්න මේ කශිකා සහ පක්ෂම වලින්. දෙවන කෘත්‍ය තමයි පටක මතු පිට තරල චලනය කිරීම. අවසාන වශයෙන් ඩිම්බ ප්‍රනාල ආස්ත්‍රණයේ පවතින පක්ෂම මගින් ඩිම්බ වලට ගර්භාෂය දෙසට යාමට උපකාර කරනවා. ඉතින් මෙන්න මේ ආකාරයට අපිට කශිකා සහ පක්ෂම වල ව්‍යුහය ගැන මෙන්ම කෘත්‍ය ගැන කතා කරන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක කොහොමද? අනිවාර්යෙන් මේ පිළිබඳව අදහස පහලින් කමෙන්ට් කරන්න. ඔයා මේ වීඩියෝ එකේ මොන හරි දෙයක් ගත්තා නම් ලයික් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ වීඩියෝස් ඉක්මනින්ම ඔයාගේ ළඟට ගෙන්වා ගැනීමට අනිවාර්යයෙන්ම මේ channel එක subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි තවත් දවසක අලුත් මලුත් ක්‍රියේටිව් වීඩියෝ එකකින් හම්බෙමු.